ප්‍රමිතිකරණය, ගුණාත්මක භාවය, විනිවිද භාවය සහ නිර්මාණශීලීත්වය යන ස්ථිරසාර පදනමෙන් ලංකාවේ රූපවාහිනී ඉතිහාසය තුළ බිහිවුණු දැවැන්තම සම්මාන සන්නාමයයි සුමති සම්මාන සන්නාමය කියලා කියන්නේ. 31 වන සුමති සම්මාන උළෙලට පෙර ගමන් යමින් ඊට සමගාමීව අපි සුමති සම්මාන පිළිබඳව සාකච්ඡා කරන්නට සූදානම්. සුමති සම්මාන උළෙලෙහි අතීතය, වර්තමානය සහ අනාගත දැක්ම පිළිබඳව අපි මේ සාකච්ඡාව ඔබට ගෙන එන්නේ. වැඩසටහනට සම්බන්ධ වෙනවා සුමති සම්මාන උළෙලෙහි නිර්මාතෘ මෙන්ම සභාපති ආචාර්ය තිලංග සුමතිපාල මහතා. සුමති සම්මාන උළෙලෙහි සම්මාන කාණ්ඩ අතර කාගේ අවධානයට ලක්වුණු සුවිශේෂීම සම්මාන කාණ්ඩයක් තමයි සුමතිපාල අනුස්මරණ සම්මානය කියලා කියන්නේ. ඔබතුමාගේ ආදරණීය මව්පියන් සිහිගන්වමින් ජීවිතේ එක්වරක් පමණක් කලාකරුවෙකුට කලාකාරිණියක පිරිනැමෙන මේ සම්මානය ඇතුලේ තියෙන්නේ සමස්ත කලාව වෙනුවෙන් ඔහු හෝ ඇය ජීවිතය තුළ කරන ලද ඉහළම කැපකිරීම සඳහා වන උත්තමාචාරය. මේ සම්මානය හරි විශේෂයි. මොකද හේතුව කවුරුත් ජ්‍යෙෂ්ඨ කලාකරුවන් කලාකාරිනියන් මේ සුමතිපාල අනුස්මරණ සම්මානයේ දෝත දරා ගැනීම වෙනුවෙන් පුදුම හැඟීමක් ගෞරවයක් තියෙනවා. මම කැමති මේ සම්මාන කාණ්ඩය පිළිබඳ විශේෂ සටහනක් ඔබ තියෙනවා. මුල් කාලේ බැලුවොත් ඩී.බී. නිහාසිංහයන්ගේ ඉඳන් අපි ගාමිණී ෆොන්සේකා සුවින් වගේ අය ඇගීමට ලක් කරගෙන ආවා. එතකොට දැන් මම මේ ගැනත් කතා කරනවා. දැන් සාමාන්‍ය ගාමිණී ෆොන්සේකා මහත්මයා හරි එයා හරි මේ නායකයානේ. ඉතින් මේ සක්විතිම තමයි. ඉතින් මම කතා කරාම මට කියන්නේ how young man කියලා තමයි හම්බුණා කතාන්නේ. ගොඩක් අර ඉංග්‍රීසි භාෂාවෙන් තමයි අපේ සාකච්ඡාව ඇති වෙන්නේ. ඉතින් මම ගෙදර ගියා. ගෙදර ගිහිල්ලා කතා කරගෙන ඕන කිව්වා මම තිලංග මේකට එනවා. මම හරි ආසාවෙන් ඉන්නේ. මේ කොහොම හරි කරගෙන යන්න ඕනේ. මම ඉස්සෙල්ලාම එන්නේ හේතුව මම ගාමිණී ෆොන්සේකා කියන එක ලංකාවම දන්නවනේ. මට ඒ නිසා මේ සම්මාන රාත්‍රියේ ඇගීම ලක් කරන මම ගරු කරන මම සුමතිපාල මහත්තයාව දන්නවා. මිල්ලා සුමතිපාල මහත්මිය දන්නවා. මම ඒ නිසා එනවා. නමුත් මම ඒක නිසා නෙමෙයි වැඩියක්ම සහභාගී වෙන්නේ. මේ කරන ඇගීම මට ඕනේ මේකට මගේ සහයෝගය පෙන්වන්න. ඇවිල්ලා මේකට සහභාගී වෙලා මේකට උනන්දු කරන්න. ඔයාට මම එන්නේ ඒක නිසා. දෙවෙනි එක මේ මම දැන් මේ අලුත් ලෝකයේ සිනමාවේ ඉඳලා මේ ටෙලිවිෂන් කම්පැනි මේ වැඩ කරන කාලේ මම මෙහෙම රූපවාහිනියත් එක්ක ලොකුවට සම්බන්ධයක් නැහැ. ඉතින් මේක මට හිතුණා මේක මට දෙන එක මේ ශ්‍රේෂ්ඨයේ අවශ්‍යමද කියලා. ඒක මොකක් නැහැ. ඔබතුමාලා ඒ ගෙරා අරගෙන ආපු මහන්සියේ ප්‍රතිඵලයේ අස්වැන්න තමයි මේ රූපවාහිනියට එන්නේ. ඒ වපුරපු දේවල් තමයි. ඉතින් ඒ නිසා ඒක අලුත් පරම්පරාව දැනගන්න ඕනේ. අලුත් රූපවාහිනී ශ්‍රේෂ්ඨින් අය දැනගන්න ඕනේ කොච්චර මහන්සි වෙලා ඒ ගෙනාපු කලාවද මේ ඉහළ තත්ත්වයේ නිර්මාණ වලින් දැන් යන්නේ කියලා. ඉතින් අපි අලුත් නිර්මාණ ඒ වෙනකොට ඉතා ඉහළ තත්ත්වයේ හොඳ ටෙලිඩ්‍රාමාස් තියෙනවා. කියන අනෙක් විශේෂාංග දේවල් නෙවෙයි. ඊට පස්සේ එහෙම හිතනවා නම් මම එනවා කියලා කිව්වා. මගෙන් එක ඉල්ලීමක් තියෙනවා කිව්වා. ඒ තමයි මේ දැන් මේ මගෙත් එක්ක ඒ.ඩී. රංජිත් කුමාර මහත්තයා ගියා. රංජිත් මට කිව්වා මේ ඕගොල්ලෝ මේකට යම් කිසි මුදලකුත් මේ අයින් කරනවා කියලා. ඒක කලාකරුවන්ට ලොකු ශක්තියක්. මට ඒක ඉල්ලීමක් තියෙනවා. මට එදාට ඒ මුදල මේ අපේ රණවිරුවන්ට දෙන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. එහෙම අපි කරා ඔබතුමාගේ කැමැත්තනේ කියලා. පස්සේ ඒ අම්මා යතින් තමයි යාගේ ගාමිණී ෆොන්සේකාගේ ඇගීම අපි කරන්නේ. ඒ ගාමිණී පල්ලෙහාට බැහැලා ඇවිල්ලා එදා අපිට ආරාධනා කරා අපේ මේ ආබාධිත රණවිරුවන් ඒ ඇගේ ළඟට ගිහිල්ලා Tamanට හම්බ වෙච්ච මුදල් ඒ අයට පරිත්‍යාග කළා තමයි ගාමිණී. මට ඒක අමතක වෙන්නේ නැහැ. මොකද ඒ බලන්නේ සමස්ත දේ බැලුවම රටදය ඒ වෙනුවෙන් කැප වෙච්ච රණවිරුවන් ගැන මේ මෙච්චර ඉහළම අපේ ඉන්න ඉහළම කලාකරුවෝ නැත්තම් වැඩිම දෙනෙක් කැමති ආදරය කරන ගරු කරන කලාකරුවෝගේ ඒ දෙන ගෞරවයත් නිම කරන්නේ අතනින් කියන එක. ඉතින් පණිවිඩය මට අමතක වෙන්නේ නැහැ. ඉතින් මම හිතන්නේ ඒක ඉතා වැදගත්. ඊළඟට බැලුවොත් දැන් මාල්නි මම හුඟක් සමීපයි. මාල්නි අකත් මාත් එකට පාර්ලිමේන්තුවෙත් හිටියා. ඉතින් අපි දින හරි මගේ ඉතින් අක්කයි මල්ලි වගේ කලාව ගැන කතා කරන්න බොහොම මාල්නි කවුරුත් එක්ක
ලොකුවට කතා කරන්නේ කට්ටිය තනියම කතා කරද්දි එයාට ලොකු ලෝකයක් තියෙනවා. ඉතින් ඒක ගැන කතා කරන් යනවා මෙහෙමයි කියලා හරිම සුන්දරයි. ඉතින් එයා මට මතකයි මාළයක් එකේම ඉන්න දක්කරාම ඊට පස්සේ කාලෙකදී අපි එයාව සම්බන්ධ කරගත්ත උපදේශයක් හැටියට මොනවා නම් මම එයාගේ හිමීට අහනවා. ඒ වගේම ප්‍රියා සූරියසේන මේ ප්‍රියා මම හුඟක් කාලෙ අඳුරනවා. ප්‍රියා ඉතින් ටිකක් අසනීපතත් හිටියේ. ඉතින් අපි පොඩි කාලේ අපේ ආසමයනේ ප්‍රියා සූරියසේන මිල්ටන් මල්ලවාරච්චි ජෝතිපාල මිල්ටන් පෙරේරා ක්ලැරන්ස් විජේවර්ධන එතකොට ටීඑම් ජයරත්න වික්ටර් රත්නායක අමරදේව මේ ඔක්කොම අපේ ජීවිතේ සම්බන්ධයිනේ. ඉතින් ප්‍රියා අසනීප වුණා කිව්වා තත්ත්ව වුණාම මට ටිකක් උමනාවක් තිබුණා මම ගෙදරින් ඉල්ලීමක් කරා ඒදා රාත්‍රියත් මම හිතන්නේ මේ රටේ කිසිම කලාවට ආදර කෙනෙක් කවදාකවත් ඒ රූපරාමු ටික දැක්කම අමතක වෙයි. ඒක ඊටාම අමතක වුණ දවසක්. ඒ වගේ මට සොඳුරු මතකයන් හුඟක් තියෙන සමාන රාත්‍රියේ සුමතිපාල අනුස්මරණයේ. තව එකක් මට මතක අපි විශේෂ ඇගීමක් කරා මේ බෞද්ධ නාලිකාවට. මේ බෞද්ධ නාලිකාවට කරපු ඇගීම ඇවිල්ලා මේ රටේ සංස්කෘතිය සભ્યත්වය අපේ තියෙන සියලුම දේවල් මත අපේ සංස්කෘතියත් එක්ක කොහොමද ගැට ගැහෙන්නේ සිංහල බෞද්ධ පදනමකින්. ඉතින් බොහෝම මහන්සියලා වෙනමම නාලිකාවක් ඒකට අවශ්‍ය වෙනමම පහසුකම් අරගෙන මේ කුසල් ධම්ම නායක හාමුදුරුවෝ විසින් ආරම්භ කරා. ඒ නාලිකාව තුල ප්‍රකාශයට පත් කරපු විකාශනය කරපු වැඩසටහන් වලින් විශාල ධර්ම ප්‍රචාරයක් ධර්මය තුලින් ඒ ආගමක් ප්‍රචාරය කිරීම නෙවෙයි ධර්මය තුලින් මේ යහපත් ජන සමාජයකට දෙන්න ඕනේ පණිවිඩය පිළිබඳව ඒ විශේෂ ඒ නාලිකාවට ඇගීම් කරපු එකත් මට අමතක කරන්න බෑ. ඒකත් අපිට විශේෂ කරුණක් හැටියට මම දකිනවා. ඒ වගේම මම කියන්න ඕනේ සිතාරා සමහර අය ඒ කියන්නේ දැන් ජැක්සන් ඇන්තනි මහත්මයා ජැකි වක් සමීපයි සහ සම්මාන උල්ල සම්බන්ධයෙන් ගත්තම එතුමා සෑහෙන සහයෝගයක් අපිට දක්වනවා නේද? ඔව් එයා අපි එක්ක මුල ඉඳන්ම ඉන්නවා. එයා දිනලක් තිනවා. මම හිතන්නේ හොඳම නළුවා අධ්‍යක්ෂණය මම හිතන්නේ වැඩිම තනි පුද්ගලයෙක් සම්මාන ගත්තා නම් අපේ ජැක්සන් ඇන්තනි මහත්මයා තමයි. ඉතින් එයා හිටියනම් සුමති සම්මානය අනිවාර්යයෙන්ම ලැබෙන්න තිබුණා. මිල්ටන් මල්ලවාරච්චි මහත්මයා ඉතින් අපි කොච්චර ආදරේ මිල්ටන් මල්ලවාරච්චි මහත්මයා මම ඉස්කෝලේ ක්‍රිකට් ගහන කාලේ මිල්ටන් ඇවිල්ලා එයාගේ පුතා මට වඩා බාලයි ගොඩක්. එයාව ඉස්කෝලේ දාලා අපි ක්‍රිකට් ගහනවා බලන් ඉන්නවා. ඉතින් අපිත් එක්ක හරි ආදරේ ක්‍රිකට් කියන්නේ මිල්ටන් මල්ලවාරච්චි මහත්තයාට මුළු ජීවිතේම ක්‍රිකට්. ඉතින් එයා වගේ කෙනෙක් හිටිය නැගීමට ලක් ගන්න තිබුණා. එහෙම මගහැරුණු පෞරුෂයන් පිළිබඳව ඔබතුමාට කම්පාවක් තියෙනවද? ඒක නිකන් මේ අදහස මොකක්ද හැඟීම ගැන මට කියන්න තේරෙන්නේ නැහැ. මම හිතනවා අනේ මේගලන්ටත් මේ අලුත් පරම්පරාව ඉස්සර ඇගීමට ලක් ගන්න තිබුණා නම් මොකද දැන් මිල්ටන්ට කොච්චර ආදරේද මිනිස්සු. ඒ වගේම ජැක්සන් ඇන්තනි වගේ අය. එතකොට එහෙම ඇගීමට ලක් කරන්න කලින් අපි අතරින් වෙන් වෙච්ච අය උනතරන් ඇති උනතරන් ඉන්නව ඇති. ඉතින් අපිට කරන්න පුළුවන් උපරිමය අපි ඒ කාලය තුල කරනවා. මොකද මේකේ සිතාරා සුමතිපාල සම්මානය ඇතුලේ පණිවිඩයක් නේ. එකක් පළවෙනි දේ මම හිතන්නේ කෘතගුණ සැලකීම. එතකොට ඒ අයව ඇගීමට ලක් කිරීම. ඒ අයගේ දායකත්වය පිළිබඳව එය මේ කලාවට කරපු සේවය පිළිබඳව නැවත මතක් කර දීම. ඒ වගේම ඊළඟ පරම්පරාවට කවදා හරි මාටත් මේ වගේ තත්ත්වර ජීවිතයේ අවසාන කාලවල එහෙම නැත්නම් අවුරුදු 65ක් 70ක් වුණාට පස්සේ මාවත් මේ තත්ත්වයටපත් වෙයි නේද කියලා අලුත් පරම්පරාවට යම්කිසි විදිහේ පණිවිඩයක් නැත්නම් එයාට යම්කිසි බලාපොරොත්තුවක් එක්ක එතකොට එයා ජන සමාජයේ යහපත් ආදර්ශමත් පෙළගැස්මක් ඇති වෙනවා. මොකද එයා ජාතිකම වශයෙන් වටිනාකමක් ඇති ජාතික වශයෙන් පිළිගත්තු ජාතික වශයෙන්ම
ඇගිමට ලක් වෙච්ච පිරිසක් බවට පත් වෙන්න ඕන නිසා. දැන් මේ සම්මානවලදී අපේ දකින්න කාරණයක් තමයි තිලංග මහත්මයා සම්මානය පිරිනැමීමට එහා ගිහිල්ලා ඒ නිර්මාණකරුවන්ගේ නිර්මාණශීලීත්වය සහ උන්ගේ හැකියාව වඩාත් ආනන්දනීය විදිහට වේදිකාවට අරගෙන එන්න ඔබතුමා කටයුතු කරලා තියෙනවා. ඒවට මැදිහත් වෙලා දැන් ප්‍රියා සූරියසේන මහත්මයා කියලා කියන්නේ ඉතාම කදිම උදාහරණයක්. සුනිල් ඉදිරිසිංහ මහත්මයා කියලා කියන්නේ එතුමාට සම්මානය පිරිනැමිච්ච මොහොතත් ඉතාම ආනන්දනීය අවස්ථාවක් වුණා. ඒ වගේ නිර්මාණශීලී දේවල් එක්ක සම්මානුල්ලේ අනන්‍යතාවය සහ සම්මානුල්ලේ පැවැත්ම තහවුරු කරනවා. ඒක අපි හදවතින්ම විඳිනවා. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් තිලංග මහත්මයා මේක හරි සුමට දෙයක්, හරිම මෘදුයි සම්මානුල්ලේ අපි දකින ප්‍රහර්ෂය වගේම ඇති කියලා. තිරේ පිටිපස්සේ කතාව ඊට වඩා වෙනස් ඇතිනේ. මම කැමති තිරේ පිටිපස්ස අමතක නොවන අත්දැකීම් ප්‍රේක්ෂකයෝ නොදන්න දේවල් එකක් හෝ දෙකක් සිහිපත් වෙනවා නම් මේ වෙලාවේ කිහිපයක් තියෙනවා. ඒ කියන්නේ අපි බලන්නේ දැන් ප්‍රියා සූරියසේනගේ ගත්තොත් එහෙම ඒ ගීත ටික කොහොම එකට එකතු කරලා එදා රාත්‍රියේ අමතක නොවන දේ කෙට්ට ඉදිරිපත් කරන්නත් ඕනේ. ඒ වගේම එයාට ගරු කරන අලුත් පරම්පරාවත් ඒ වගේම මිශ්‍රණයක් වෙච්ච පරම්පරාව ටික එකතු කරගෙන කරාම තමයි ඒක ලස්සන වෙන්නේ. ඉතින් ඒක කරන්න එකතු කරගන්න ඕනේ ශ්‍රේෂ්ඨයේ ඉන්න, ශ්‍රේෂ්ඨය ගැන අවබෝධයක් තියෙන, ඒකට ආදරය කරන පිරිසක්. ඉතින් මම හිතන්නේ මේ පැත්තෙන් අපි සාර්ථක වෙලා තියෙනවා. ඒ වගේම සමහර කෘතීන්, ඒ කියන්නේ වනපසමල කියන වැඩසටහන මම හිතන්නේ අපිට ඒ කාලේ තිබුණානේ මායිම් ගම් කියලා එකක්. ඒ කියන්නේ මායිමක් තිබුණා. ඒක LTT control, රජය control. ලංකාව ඇතුලේ මායිම් කියලා තිබුණා වචනයක්. ඒ කියන්නේ මේ රට බෙදිලා තිබුණේ. බෙදාගෙන තිබුණේ බලහත්කාරයෙන්. ඒ නිසා අපේ ත්‍රිකුණාමලයේ ප්‍රදේශයේ දරුවෝ ලස්සනට වනපසමල කියන වැඩසටහනේ රූපවාහිනිය ගෙනල්ලා වැඩසටහනක් කරලා අපි ඒකට ඇගීමට ලක් කරා. ඒක සොයාගෙන ගියාම ත්‍රිකුණාමලයේ දරුවෝ ටිකක් ඉස්කෝලේ ගුරුවරයාත් එක්ක මේ ලියලා තියෙනවා සාම කුමරුනේ එන්න ඉක්මනට අපුව බලන්න, අද රෑම එන්න, හෙට උදේ වෙනකන් ඉන්න එපා, අපි දැන් මේ කැලේ ඇතුලේ ගහක් යට ඉන්නේ. ඔබට මොන හරි හේතුවක් උඩ හෙට උදේ ආවොත් එන්න වෙන්නේ අපේ සොහනට. මේ දරුවෝ මේක ලියලා ඒගොල්ලන්ගේ අදහස මොකද ඒ කට්ටිය ගෙදර ඉන්නේ නැහැ, රැට හැංගිලා ගිහලා කැලේ තැන්තිලා ඒගොල්ලන් දන්න. මොකද ගෙදරවල වලට ඇවිල්ලා LTT එකෙන් ගහලා ගෙවල් කුටුපට්ටම් කරලා තීන ඒවා අරන් ගිහලා මරලා යනවා. හිතන්න මේ වගේ යුගයක් තිබ්බ කියලා මේ රට දැන් ඒක මතකත් නැහැ. එතකොට මේ දරුවන් ඒ දරුවෝ ටික අපි ගෙනල්ලා කොළඹට ගෙනල්ලා ආයෙත් අපේ රටේ ඉන්න ප්‍රවීණයන් එක ආයේ සංගීතමය වැඩසටහනට ආයෙත් පන් දීලා එයාව රුවන් විදුලියට ගෙනියලා රූපවාහිනියට කියලා නවතත් ඒ අංගය කරලා අපි කොළඹ එයාට යම්කිසි විදි අවස්ථාවක් ලබා දීලා ඒ ළමයින්ව අපි පිටමං කරා. මම ඒක මතක් කරන්නේ අපි ඒ වැඩසටහන සංවේදී වගේම අපි යුතුයකමක් හැටියට. ඒ වගේම මේ රටේ කොළඹ ඉතින් නගරයේ කාලා බීලා හොඳට ඉන්නවනේ. නගරේ ඉන්න පිරිස. නමුත් එහෙම යුද්ධ කාලෙත් එහෙම හිටියානේ. නමුත් අපිට මේ රටේ එහෙම ඉන්න අවස්ථාවේ නැති බැරි දුප්පත් දුගී ජනතාව රට පුරාම බොහොම අමාරුවෙන් ගත කරපු කාලෙකුත් ඒ වගේම ඒක වෙනුවෙන් වෙන් වෙච්ච කාලෙකුත් තිබුණා. ඒ වගේ වැඩසටහනුත් අපි මම හිතන්නේ මේ වේදිකාවේ විශේෂයෙන්ම අපිට ඇගීමට ලක් කරන්න පුළුවන් වුණා. ඊළඟ කාර්යය තමයි සම්මානුල්ලක තියෙන විශේෂම සහභාගීත්වයට අවධානයට ලක් වෙන කාරණේ තමයි ජූරියේ ස්වාධීනත්වය කියන එක. අවුරුදු 31ක් අඛණ්ඩව සම්මානුල්ලක් පවත්වාගෙන යාම සඳහා පාදක වෙන ප්‍රධාන කාරණයක් තමයි ජූරියේ ස්වාධීනත්වය කියලා කියන්නේ. දැන් මේ 31 වෙනි වරට අපි පවත්වන සම්මානුල්ලෙත් ජූරිය සම්බන්ධයෙන් නැත්නම් ජූරිය ස්වාධීනත්වය සහ ඔවුන් ලබා දෙන විශේෂ සම්බන්ධයෙන් කතාබහක් ඇති වේවි. ඇති වෙනවා සාමාන්‍යයෙන්. ඒක තමයි ස්වභාවය. නමුත් ඒ ඇතිවීම හරහා විවේචනයට ලක් නොවී ඉන්නවා කියන එක තමයි අප ලබන ජයග්‍රහණය. මම විශ්වාස කරනවා මේ දශක 3ක කාලයක් මුළුල්ලේ අපි ලබාගත ජයග්‍රහණයේ එක් සාධකයක් තමයි ජූරිය ස්වාධීනත්වය. ජූරිය ස්වාධීනත්වය පවත්වාගෙන යාම වෙනුවෙන් ඔබ කටයුතු කරන්නේ කොහොමද? ඔබ මේ සඳහා වන ක්‍රියාපටිපාටිය කොහොම අනුගමනය කරනවද? 31 වෙනි සමිති සම්මානුල්ලේ ජූරිය ස්වාධීනත්වය සහ ඔවුන්ගේ කැමැත්ත අකමැත්ත නැත්නම් ඔවුන්ගේ විනිශ්චය සම්බන්ධයෙන්
ඔබතුමාගේ අදහස් කොයි වගේ? පළවෙනි එක තමයි අපේ හැම වසරෙම අපිට එවන මේ කෘතීන් ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. ඒ කියන්නේ මේ හැම කෙනෙක්ම තමයි කෘතීන් එවනවනේ. ඉතින් හැම අංශෙම කෘතීන් වල අපිට ඉදිරිපත් කිරීම වැඩි වෙලා තියෙනවා. ඒ නිසාම නිර්දේශ කරන ඒවා අපිට 3-4 දක්වා වැඩි කරන්න උන නිර්දේශනාමය නොමිනි. ඒක තමයි පළවෙනි සහතිකය. මොකද සුමති සම්මානයක වටිනාකම ඇගීම පිළිබඳව ශ්‍රේෂ්ඨයේ තියෙන වටිනාකම වැඩි වෙලා තියෙනවා. දෙවෙනි එක පෞද්ගලිකව මම මේ කලාකරුවන් කිසි කෙනෙක් එක්ක එහෙම වැඩිපුර සම්බන්ධතාවයක් අඩුවෙන් සම්බන්ධතාවයක් විශේෂයක් නැහැ. ඒ නිසා මම විශ්වාස කරන කණ්ඩායමක් ජූරි හැටියට පත් කරනවා. ඒ අයට මම යම්කිසි උපදේශ මාලාවක් සහ කරුණු කාරණා ඉදිරිපත් කරලා තියෙනවා. ඒක තුළ ඉඳන් ඉහළම ඇගීම කිරීම තමයි බලන්නේ. සමහර දවස් වලට දවස් 2-3ක් එකම දේවල් බලලා එක්කෙනෙක් තෝරගන්න සඳහා සමහරට සහාය නිලිය වෙන්න පුළුවන්. සහාය නළුව වෙන්න පුළුවන්. පැය 20ක් 30ක් තර්ක කරනවා 3 දෙනෙක් එකඟයි දෙන්නෙක් මෙයාට කැමති මම දන්න තරමට. එහෙම වෙලා අපිට වාර්තා කරලා තියෙනවා මෙහෙමයි වුනේ. නමුත් අපි අවසාන තීන්දුව ගත්තා මේ හේතු නිසා මෙයාට දෙන්න ඕනේ. ඉතින් මම හිතනවා කිසි කෙනෙක් අපේ ජූරි නාය පෞද්ගලික කැමැත්තක් මත සහ එයාට විශේෂයක් කීම අරමුණෙන් කිසි වෙලාවක ඇගීමට ලක් කරන්න නිර්දේශ කරන්නේ නැහැ. ඒ 5-6 දෙනාගේ එකඟතාවය නැති දැන් මගේ තියෙනවා. මගේ අවුරුදු 30 ගත්තොත් මම සමහර කෘතීන් බලපුවම මම හරි ආසයි. ලස්සන කෘතීන් තියෙනවා. ඒවා හොඳට නිර්මාණශීලී දේවල් කරනවා. හැබැයි මං අහනවා ඇයි මෙයාට දුන්නේ නැත්තේ කියලා. කියන ඔබතුමාගේ විනිශ්චය වෙනයි සමහර වෙලාවට. ඔව්. හැබැයි සමහරට මගේ විනිශ්චය වැරදි ඇති. මම කැමති එක්කෙනාට දීලත් නැහැ. ඉතින් මම ඒකට ඒගොල්ලන් කියනවා නෑ මේ බලපු ඒවා. ඉතින් මොකද මම මුළු හැම වැඩසටහනක් බලන්නේ නැහනේ. ඉතින් මට එහෙම අවබෝධයක් නැහනේ හැම වැඩසටහනක සංසන්දනය කරන්න. ඉතින් ඒක නිසා අපි ඇගීමක් කරන්න ඇගීමේ වේදිකාවක් රටක්ම බලන් ඉන්න ජාතියක් බලන් ඉන්න වේදිකාවක්. එදා රාත්‍රියේ අපේ සහෝදර කලාකරුවෙක් ජයග්‍රහණය කරනවා. ඒක සමහරට මට ලැබුණ නෑ යාට ලැබුණා කියලා පොඩි පසුතැවිල්ල. නමුත් විශාල පින්තූර බැලුවොත් මේ වේදිකාවේ ඇගීමට ලක්වන්නේ මගේ සහෝදර කලාකරුවෙක්නේ කියලා ඔහුට සුබපතන එක තමයි මේකෙන් වෙන්න ඕනේ. ඒක තමයි වෙන්නේ. ඒ නිසාම මට ඒ ආත්ම විශ්වාසය තියෙනවා. ඒ වගේම අපි කිසිම පෞද්ගලික බැඳීමක් මත කාටත් අපි ඇගීමට ලක් කරන උත්සාහ අරගෙන නැහැ. විශේෂ දෙයක් යම් කිසි කෙනෙක් විශේෂ දැන් යුද්ධයේ කාලේ ආවරණය කරපු සියලුම නාලිකා වලට අපි ඇගීමට ලක් කරන්න තීන්දුව කරා. ඒ වගේ විශේෂ කරුණු පිළිබඳව මම සාකච්ඡා කරලා යම් කිසි විශේෂ සේවාවක් විශේෂ අංශයක් ඒ යුගයේ අවශ්‍යතාවයක් මත විය යුතුයි කියලා රටේ උන්නතිය සඳහා තීන්දුව කරපු දේවල් වලදී ජූරියේ එකඟතාවය මත ජූරිය විශේෂ ඇගීම් වෙන්න පුළුවන්. එහෙම කරලා තියෙනවා. ඒ නිසා මම හිතන්නේ ලංකාවේ කිසිම සම්මාන රාත්‍රියක් කිසිම සම්මාන උළක් මේ විදියට මේ තත්වයට මේ ප්‍රමිතියට ගෙනීමට කටයුතු කරන කැපවීමෙන් කරන සම්බන්ධව මට නම් හිතා ගන්නත් බෑ. මට එහෙම ගැන අවබෝධයක් නෑ වෙන දෙයක් ගැන. ඒ වගේම අපේ මේ තියෙන සම්මාන රාත්‍රියේ ශක්තිය කිට්ටුවට එන්න පුළුවන් වෙයි. ඊට වඩා අභිභව යෑමේ හැකියාවක් තියෙනවා කියලා මම හිතන්නේ වෙන කිසිම සම්මාන රාත්‍රි හේතුව මේ සම්බන්ධ වෙලා තියෙන අවුරුදු 30ක ඒ ගැඹුරු සම්බන්ධතාවයේ ශක්තිය තමයි ඉදිරියට යන්නේ. දැන් ඔබතුමා කිව්වා අපි වෙන වශයෙන් ගත්තාම හැමෝටම විනිශ්චයක් තියෙනවා. විතරක් නෙමෙයි ප්‍රේක්ෂකාගාරයටත් විනිශ්චයක් තියෙනවා. ඒ ප්‍රේක්ෂකාගාරයේ විනිශ්චය මනින මිනුම් දණ්ඩක්නේ ඔබතුමා හඳුන්වා දීලා තියෙන ජනප්‍රිය සම්මාන කාණ්ඩය යටතේ. ජනප්‍රිය සම්මාන කාණ්ඩය අතරේ නම් සමහර වෙලාවට විවිධ දෙනාගේ අදහස් එකිනෙකට පරස්පර විරෝධී. කෙනෙක්ට හිතෙන්න පුළුවන් මේ නළුවා හෝ නිලිය නැත්නම් වැඩසටහන හෝ
නාලිකාව කොහොමද නාට්‍ය කොහොමද ඉස්සරහට අවිල්ලා තියෙන්නේ වැඩිපුර බලන්නේ අපි මේකනේ. එහෙම අදහස් තියෙනවා. ඒ එකිනෙකාගේ පෞද්ගලික අදහස. නමුත් ජනප්‍රිය කාණ්ඩය ඇතුළේ ප්‍රමුඛතාවය දීලා තියෙන ප්‍රේක්ෂකාගාරයට. ඒක අපි කාටවත් අත තියලා නතර කරන්න හෝ එහෙම වෙන කිසිම ආකාරයකින් නතර කරන්න වෙනස් කිරීමේ අපිට හැකියාවක් නැහැ. මේ ජනප්‍රිය කාණ්ඩයේ ඇතුලේ තියෙන ප්‍රේක්ෂකාගාරයේ උණුසුම ඔබතුමාට අත්දැකීම් තියෙනවනේ මේ අවුරුදු 30ක කාලය තුළ. ඒක කොහොමද පැහැදිලි කරන්නේ? ඇත්තටම ඒක අපි ස්වාධීනව විවෘතව කරපු දෙයක්. ඒ කියන්නේ ඒකේ පාලනයක් අපිට නැහැ. ඒ කියන්නේ SMS එවන්න පුළුවන්, ඊමේල් එවන්න පුළුවන්. ඉස්සර යම්කිසි විදිහේ අපිට තිබුණා ප්‍රමිතියට ශක්තියක් ලබා දෙන්න පුවත්පත්වල කූපන්. ඒතර අපි මේ කූපන් එකක් මට මතක විදිහට ඡන්ද SMS ඡන්ද 10ක් හා සමානයි. කූපන් එකක් අරන් රුපියල් 3.50 රුපියල් 5 ස්ටෑම්ප් එකක් අලවලා ඒ මුද්‍රයත් එක්ක පෝස්ට් කරන්න ඕනේ. පෝස්ට් කාඩ් එක මහන්සියක් නේ. ඒතර අපි හිතුවා ඒ ශ්‍රමයත් එක්ක ඇගීම වෙනස්. මොකද පවුලේ ඔක්කොම බලන්නේ එක පත්තරයක් නේ. ඒතර යා කූපන් එකයිනේ හම්බෙන්නේ. ඒතර මම හිතන්නේ 10කට එක SMS එකක් හා සංසන්දනය කරා. ඒතර දැන් අර කූපන් නැති නිසා SMS මාර්ගයෙන් තමයි බහුතරයක් දෙනා එවන්නේ. ඒතකොට රට පුරාම SMS එනවා. ඒ විවිධ විදියට එනවා. ඉතින් සමහර විට අපිට දැන් අපි ඒකට වෙනම ඔඩිට් ක්‍රමයක් තියෙනවා. එක්කෙනෙක් සඳහා එකම දවසේ මෙච්චර ප්‍රමාණයක් ආවොත් අපි කොහොමද ඒක පාලනය කරලා සම්පූර්ණ සාධාරණයක් ගන්න. ඒ කියන්නේ කවුරු හරි සල්ලි දාලා SMS එවයි කියන අදහස ඒක අපි නාලිකාවලට ඒ කියන්නේ දුරකථන ආයතන වලටත් සාකච්ඡා කරලා අපිට වාර්තාවක් දෙන්න. අපි ඊට පස්සේ අපි ඔඩිට් කමිටියකට බාර දෙනවා. දීලා යම්කිසි සාධාරණයක් අසාධාරණයක් කරනද කියලා බලන්න. හැබැයි තාක්ෂණිකව බැලුවොත් මොන ක්‍රමයේ තිබුණත් රට පුරා කොහෙන් හරි තැන් වලින් SMS ගැහුවොත් ඒක අපිට ගණනය කරන්න වෙනවා. හැබැයි මේ most popular කියන එකේ ඇවිල්ලා ඒකට අවස්ථාව දීම දැඩි ඉල්ලීමක් තියෙනවා ශ්‍රේෂ්ඨයි. අපිට ඒ එක දෙන්න වෙනවා. ලංකාවේ ඇගීම ලක් කිරීමේදී SMS මාර්ගයෙන් ඇරෙන්න හරි අමාරුයි. ඒ ක්‍රමයක් වෙන බලන්න කොහොමද මේ ජනප්‍රියම කෙනා තෝරන්නේ කියලා පුවත්පත්වල කූපන් නැති නිසා. නමුත් මම හිතනවා ඕක වෙන්නේ මෙහෙමයි කියලා. දැන් අපි යම්කිසි චිත්‍රපටයක් හෝ මොන හරි එකක බලනකොට අපි ආදරය කරනනේ වීරයෙක් ඉන්නවා, දුෂ්ටයෙක් ඉන්නවා. එතකොට සමහර කාලවල දැන් ටෙලි නාට්‍යවල 4ක 5 හැම නාලිකාවෙම ඉන්න පිරිසක් ඉන්නවා. ඒ කාලෙට. සමහර අය ඊටාම හොඳටම ඒකේ අංගයන් කරනවා. ඒතකොට එයා ප්‍රසිද්ධිය වැඩි. ඒතකොට ඒ යුගයේ ප්‍රසිද්ධිය ලබන අයට ගොඩාක් SMS ලැබෙනවා. සමහර අය නාලිකා ගොඩක් ඒවා ඉන්නවා. හැබැයි සුළු චරිත. එයා ඉන්නවා. නාලිකා ගණනාවක ඉන්නවා. වැඩසටහන් ගොඩක. ඉතින් ඒක ඉතින් සාපේක්ෂිතයි. ජනතාව කොහොමද දිහා බලන්නේ? ඒ අයට කොහොමද එහෙම හිතෙන්නේ? ඉතින් මම හිතනවා SMS හරහා එන එක අපේ පාලනයකින් කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. අපි කරන්න පුළුවන් උපරිම සාධාරණය කරනවා ඒ කෘතීන් වල නියැලී ඉන්න අයද. ඒ වගේම දැන් අපි හිතමු දැන් most popular කියලා සිතාරට එන්න බෑනේ මේ ඇක්ටර් හැටියට ඇක්ට්‍රස් හැටියට මට යන්න බෑනේ ඇක්ටර්. ඒක විහිළුවක් නේ. ඒ වගේම ඒ කෘතීන් වල නැති අය සාමාන්‍යයෙන් ඉන්නේ නැති අය මට පේන්නේ නෑ එහෙම ඒගොල්ලන් ඇගීම ලක් කරලා තියෙනවා කියලා අපි ඉතිහාසයේ පුරාට. ඉතින් ඒක බොහොම තරංකාරී. මට මතකයි එකපාරක් විජේනන්දසිරි මහත්මයා මම yes boss the වැඩසටහන වගේ එක හරි ප්‍රසිද්ධයි. හැමදාම රාට මිනිස්සු බලනවා. බොහොම ඒක නිකම් මේ බොහොම ආස්ව ජනක ලස්සන මේ දෙයක්. ඉතින් ඒ වගේ යුගයක ඒක ඉහළට වෙන්න පුළුවන්. ඒ නිසා ඒ යුගයන් වල දැන් යුද්ධයේ කාලේ රණවීරයෙක් වගේ නිර්මාණයක ඉන්න කෙනෙක් සොල්දාදුවෙක්ගේ බිරිඳක් පිළිබඳ කතාවක් යනකොට ඒ චරිතෙත් එක්ක ජනතාව වෙළඳ ගන්නවා. ඒවා හිතන්නේ නමුත් ගෙදරවල වල ඉඳන් ඔය රස්සාවට ගිහිල්ලා SMS ගහ Facebook වල ඉන්නවා, රෙමේ ඉන්න කට්ටියක් ඉන්නවා. ඒ අයගේ වීරයා සමහර විට කැමති එක්කෙනා ප්‍රසිද්ධම එක්කෙනා වෙනස් වෙන්න පුළුවන්.
එතකොට ඒකට SMS යන ප්‍රමාණය ජන සමාජයේ මතවාදාත්මක වෙනස් වෙන්න පුළුවන්. ඉතින් අපිට ඒකයි මම කිව්වේ ඒකට අපි නිදහසේ යන්න ඉඩ දෙන්න ඕනේ. ඒක අපි අවස්ථාවකුත් දෙන්නත් ඕනේ. ඒ වගේම ඒක අපේ ප්‍රමිතියේ රාත්‍රියට බාධාවක් නොකරගන්න. දැන් ඊළඟට විශේෂයෙන්ම අපි කතා කළ යුතු තවත් කාරණයක් තමයි දැන් ඔබතුමා පෞද්ගලිකව ගත්තාම ව්‍යවසායකයෙක් හැටියට ලංකාවේ ජාතික වගකීමක් ඉෂ්ට කරන අවස්ථාවක්. ඒක දැන් අද නෙවෙයි දශක 3ක කාලයක් මුල්ලේ ඔබතුමා අඛණ්ඩව කරන කාර්යයක්. ඒක ඔබතුමාගේ වාර්ෂික කැලෙන්ඩරයේ ඇතුලේ මේ නිශ්චිතම කාරණයක් බවට මේ වෙන විට පරිවර්තනය වෙලා තියෙනවා. හැබැයි ඔබ පෞද්ගලික ව්‍යවසායකයෙක් හැටියට තමයි මේ සම්මාන වල පවත්වාගෙන යන්න ලබන්නේ. අනිත් පැත්තෙන් ගත්තාම ජාතික වගකීමක් ඉෂ්ට කිරීම සම්බන්ධයෙන් පවතින රජයක් ක්‍රියාත්මක වීමත් ඒ සඳහා යම්කිසි නිර්මාණාත්මක දායකත්වයක් වගේම මූල්‍යමය දායකත්වයක් ලබා දීම හෝ වෙනත් ප්‍රතිපාදන හෝ ප්‍රතිපත්ති ක්‍රියාත්මක කිරීම කියන කාරණය ඉෂ්ට කරන්නට අවශ්‍යයි. එක්තරා කාලයකදී ඔබතුමත් ලංකාවේ පරිපාලන ක්ෂේත්‍රය සම්බන්ධයෙන් ගත්තාම නැත්නම් රාජ්‍ය යාන්ත්‍රණය සම්බන්ධයෙන් ගත්තාම වගේ හිවිතු පුද්ගල චරිතයක් හැටියට කටයුතු කරපු ප්‍රබල චරිතයක්. ඔබ කොයි දිනද පැහැදිලි කරන්නේ පෞද්ගලිකව ව්‍යවසායකයෙක් හැටියට ජාතික වගකීමක් ඉෂ්ට කිරීම සඳහා මෙවැනි සම්මාන වලක් පවත්වාගෙන යාම සම්බන්ධයෙන් රජයක වැඩපිළිවෙල මේ වගේ කාර්යයක් සම්බන්ධයෙන් කොයි විදිය විය යුතුද? දැන් අපි හැමෝටම මොකක් හෝ වගකීමක් අපේ ජීවිතේ තියෙනවා. තමන්ගේ රට වෙනුවෙන් ඒ අපේ කොටස අපි කරන්න ඕනේ. ඒක කොයි විදියටද කොයි තැනකදී මොන හැඩයකින්ද කියන එක ඒ පුද්ගලයා මත වෙනස් වෙනවා. අපි හැමෝටම යම්කිසි දායකත්වයක් දායකත්ව ප්‍රමාණයක් විවිධ ශේෂ්ත්‍ර වලින් ලබා දෙන්නත් පුළුවන්. මම හිතන්නේ ලෝකයේ පිළිගත්තේ තමයි සිතාරම් 4 වෙනි ප්‍රජාතන්ත්‍රවාදී කුළුණ තමයි මාධ්‍ය කියන එක. ඒ මාධ්‍ය කියන එක මේ නිවුස් කවර් කරන ටීවී channel වල මේ ජනමාධ්‍යම නෙමි. ඒ මාධ්‍ය කියන එක ඇතුලේ විශාල පරාසයක් තියෙනවා. ඒකේ විශේෂ කොටසක් තමයි මේ ජන සමාජයට පණිවිඩයක් ගෙනියන මේ කෘතීන්. ඒ කෘතීන් තුල අපේකම, අපේ හැදියාව, අපේ සભ્યත්වය, අපේ මේ හෙළ සිරිත් ඒක ඇතුලේ අපිට රැකගන්න සිද්ධ වෙනවා. ඉතින් එතකොට මේ ඇගීම තුල අපි හොඳ සිංහල දෙමළ අලුත් අවුරුද්ද, වෙසක් වගේ උත්සව, නත්තල් වගේ උත්සව, ජාතික වශයෙන් ඒ ආවරණය කරන සජීව ආවරණය කරන දේවල්. එතකොට ඒ කෘතීන් වලින් කොච්චර පැය ගාණක් මහන්සිලා කියවලා අධ්‍යයනය කරලාද ඒ කෘතියක් විනාඩි 20ක වගේ එකක් එලි දක්වන්නේ. එතකොට අපි රටක් ජන සමාජයක් ගලාගෙන යනකොට මේ කෘතීන් වල ඇගීමේදී ප්‍රමිතියක් ඇති කර ගැනීම තුළ රට පාලනය කරන පාලකයාත් ඒ වගේම පාලනය කරන රජය හෝ ආයතන ප්‍රධානීන්ට ඒ වගකීමෙන් බැහැර වෙන්න බෑ. ඒ පැත්තෙන් කල්පනා කරලා බලනකොට ජනාධිපති සම්මාන වෙන්න පුළුවන්. ඒක එහෙම නැතුව අපේ සංස්කෘතික අමාත්‍යාංශයෙන් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ජනමාධ්‍ය අමාත්‍යාංශයෙන් වෙන්න පුළුවන්. ඇගීමට පත් කිරීමට වසරක් පාසා යම්කිසි කාලයක් වෙලාවක් මුදලක් අයින් කිරීම අතිශය වැදගත්. ඒක මම දකින්නේ දැන් විශ්වවිද්‍යාලයක පරීක්ෂණ වශයෙන් රිසර්ච් කරනවා නම් රිසර්ච් කෙනෙක් හැටියට. ඒ අය අධ්‍යයනය කරලා ඊට පස්සේ අයව අවුරුද්දකට පස්සේ අවුරුදු 3කට පස්සේ හරි උපාධියක් දීලා අයව පාශ්චාත්‍ය උපාධිය, සහස්ත්‍රපති උපාධිය දීලා ආචාර්ය උපාධිය දක්වා යනවා නම් ඒ දෙන සම්මානීය තත්ත්වය වගේ දෙයක් මේ පැත්තෙන් කෘතීන් එක කලාකරුවන්ට කිරීම තුළ ඒ අපි හිමින් අපේ තලය අපේ තියෙන ශක්තියන වල දැනුම අවබෝධය කෘතීන් වල නිමාවේ තලය හිමින් අපි ඉහළට ගන්න. ඒ ගන්න වගකීම පෞද්ගලික අංශයට තනියම කරන්න බෑ. ඉතින් අපිට ඒක සංවාදශීලී වෙන්න ඕනේ. ඒ සංවාදශීලී වෙන එක මණ්ඩපයක් තමයි සුමතිරාත්.
දැන් ඔබතුමා කොහොමද හිතන්නේ අපේ කලාකරුවන්ට තව දුරටත් සහන සැපීම නැත්නම් තව දුරටත් ඒ අයව ශක්තිමත් කිරීම සඳහා වෙනත් ඊට අමතරව ගත්තාම කොයි වගේ පහසුකම් සැලසීම හොඳයි කියලාද ඔබතුමාගේ අදහස? පළවෙනි දේ ගෝලීය මාධ්‍ය තුල ගෝලීයකරණය තුල අපි තේරුම් ගන්න ඕනේ අපිට තියෙන හිඩස අපිට තියෙන අවස්ථාව. ඒ වගේම ඒක තුල කොහොමද අපි ශ්‍රේෂ්ඨයන් රැකගන්නේ? ඒ ගැන ගැඹුරු අධ්‍යයනයක් නැතුව අවබෝධයක් නැතුව අපිට අමාරුයි ශ්‍රේෂ්ඨයක් රැකගන්න. දැන් උදාහරණයකට අපි ඉස්සර මේ රූපවාහිනිය වල ප්‍රකාශනපත් කරන ජාත්‍යන්තර නිර්මාණය කරපු දේවල් වලට විශේෂ බද්දක් අය කරා. ඒ බද්දෙන් ආපු මුදල් රන්මිණි තැන්න වගේ ව්‍යාපෘති සඳහා ආයෝජනය කරන්න තියෙනවා. දැන් අපිට මේ රූපවාහිනී ශ්‍රේෂ්ඨය ගත්තොත් ගොඩක් අය දැන් ඩොලර් 5ක් 6ක් මාසෙකට දීලා Netflix වගේ ඒවට යනවා. ඒ වගේ ඩිජිටල් නාලිකාව ගත්තොත් ඩයලොග් TV හරි එහෙම නැත්නම් PO TV වගේ channel හරහා අපි මුදලක් ගෙවලා ජාත්‍යන්තර දේවල් බලනවා. නැත්නම් ප්‍රයිම් TV එකට මාසෙකට ගාණක් ගෙවනවා. දැන් මේ හැම මුදලක්ම ගෙවන සබ්ස්ක්‍රිප්ෂන් එක එහෙම නැත්නම් අර මාසපතා ගෙවන මුදලෙන් ඒවෙන් අතිමහත් බහුතරයක් වැය කරන්නේ අපි දේශීය නොවන කෘතීන් සඳහා. ඉතින් දේශීය නොවන කෘතීන් සඳහා එච්චර ලොකු මුදලක් වැය කරනවා නම් අපි කියමු ලක්ෂයක් වෙන්න පුළුවන්, ලක්ෂ 5ක් වෙන්න පුළුවන්, මිලියනයක් වෙන්න පුළුවන්. මාසපතා අපි ඩොලර් 5 ගෙවලා ඒකෙන් අපි ජාත්‍යන්තරය බලනවා නම් ඒකේ කිසි බදු අය කිරීමක් වෙන්නේ නැත්නම් ඒ බදු අය කිරීම තුලින් එන ආදායමේ යම් කිසි විදිහට අපේ කලාකරුවන් ආරක්ෂා කරන වැඩපිළිවෙලකුත් නැත්නම් අපේ කාලෙත් එක්ක සෙමෙන් කෘතීන් වල නිලී සිටින ඉහළ තලයේ හොඳම කලාකරුවන්ට තියෙන අවස්ථාවයි ඒගොල්ලන්ට තියෙන ආදායම් තත්ත්වය නගා සිටින්න බෑ. කලාවේ දියුණුව සඳහා හැම අංශයකම දායකත්වයේ වගේම සුමති සම්මාන සන්නාමයේ ඔස්සේ කලාවේ ඉදිරිය වෙනුවෙන් නැත්නම් කලාවේ ප්‍රගමනය සඳහා ලබා දෙන දායකත්වයේ පිළිබඳව සාකච්ඡා කරන්න. තවත් බොහෝ දේ අපි කතා කරන්නට අපේක්ෂා කරනවා. ස්තුතියි ඔබට.